Hello friends, welcome back to my YouTube channel. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ ස්කූල් පාට් ක්‍රාෆ්ට්. මචංලා මේක ඇවිල්ලා ඕනම දෙයක් කරන්න සුපිරිම සුපිරි 3D game එකක්. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව ගේම් ප්ලේ වීඩියෝ එක. එහෙනම් මචං මේක තව දෙයක් තියෙනවා. ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් බටන් එක ඔබන්න. එහෙනම් මචං ඉතින් මට ඉතින් ලොකු දෙයක් කියන්න නෑ නේ බං. එහෙනම් මචං අපි වැඩි කතා නැතුව මචං ගේම් ප්ලේ එකට යමු. මේ මචං හරි සල්ලි වගේකුත් තියෙනවා, අපි ඒ ටික අරගෙන යමන්කෝ. තව මොනවද අපිට ගන්න තියෙන මචං? මේ නෑ නේ බං. මචං මේ මෙතන යක්කු වගේක් ඉන්නේ බං, උන් එන වදයෝ. ඒ අර මෝඩයා. ඔයාට අපි පොඩි ටෝක් එකක් දෙමුද? මොකද කියන්නේ? ඒක ඕනේ. අපි යමන්කෝ. අම්මට උඩු නිදානයක් තියෙනවා. අපි මේ නිදානේ ගොඩ අරගෙන යමුකෝ. දැන් කරේ ඉක්මනට යන්න. එකක්වත් අතාරින්න හොඳ නෑ මචං. ඔක්කොම සල්ලි ටික ගමු. එකෙක්වත් ගත්තද? ඒක එහෙනම් අපි ට්‍රක් එක අරගෙන නෙමෙයි මේ මොකක් එක. හයිද බං මේ කරා හිමින් සැරේ යමු. ජෙට් එක වගේ යන්න ඕනේ බං, නැත්තම් ටෙක් වෙනවා සුපිරියටම. මොකද කො වෙඩි තියෙන්නේ? කාටවත් ඉන්නේ. කවුද යකෝ වෙඩි තියන්නේ? ඊ මොකක්ද දියුනේ? ඔය බෑ බං ඔය මෙතනින්. මේ මෝඩයොත් එක්ක නම් මොකුත් බෑ කරන්න බං. මොකද වෙඩි තියපු එක? ඔය හම්බුනා නම් මාන මොකද මේ වෙඩි තියන්නේ? කවුද බං වෙඩි තිබ්බ එක? ඒ බොයි ඉමෝජි දීලා පලයන් මට. පැට්ටුවකෝ. උන් ගේ ඕනේ අපි යමන් පොඩ්ඩක්. මේක තමයි මචං මගේ අංග විකලතාවයේ නිවාසය. කොහොමද මචං පේනුම ඉතින් ආයේ ගැම්මක් තමයි ඈ. මේ මෙතන බුදියන්නත් පුළුවන් බං, උඹ දන්නේ නෑ නේ. හොද්ද නින්දක් දාමු මචං. හොද්ද සුපිරි නින්දක් බං. මොකද නිදාගද්දි නිදා ගන්න ඕනේ සුපිරියටම. බොක්කලා පේනවනේ ප්ලේනුත් යනවා පේනවා මචං. අම්බෝ උදේ දවල් වෙනවා පිළි පිළි බං. යමක් දෙන්න. මේ තව බඩු බාරක් තියෙනවා බං මේ. මෙතනින් මේ පේනවනේ. ලෝකාන්තයට යන පාර බලපන්. අම්මට සිරි වෙන පාරක් පේනවනේ මචං. ගැම්මක් තමයි ඈ, හැමෝටම නම් බෑ මේවා ඉතින් හදන්න බං. අපි තමයි ඉතින් මේවා හදන්න. මේ මෙතන බුදියන්න පුළුවන් මචං. අපි නම් මෙතන පොඩි නින්දක් දාලා යමන්කෝ. ඒතකොට හිතලා ඉඳ වෙයි ඉක්මනට බං. සුපිරියක් තමයි ඉතින් මේක ඈ. ඔයාලත් ඉක්මනටම ඩවුන්ලෝඩ් කරගන්න. ලින්ක් එක නෑ මචං පහළ ඉතින් ඔයා සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. මචං මෙහෙට යමන් චුට්ටක් මේ පේනවනේ. මේක හැදුවේ මං ස්විමින් පූල් එකට පනින්න. මං ඉතින් ප්ලේස් එක. මරු ඉතින් ඈ. දැන් ගැම්මක් තියලා පෙරමුණ නාලා යමන් පනිමු. ඩොක් ගාලා ගැම්මක් තමයි ඉතින් ඈ. කොහමද ඉතින් හැකියාව තමයි ඉතින් හැමෝටම බෑ ඉතින් මේ බෑ. හරි බං අපිට විතරයි මේ අපුල. නංගි මම මේ පොඩ්ඩක් මම නංගි මොකද කියන්නේ? අපි මේ කියන්නේ ඔයාගේ මේක දෙන්න මට පොඩ්ඩක්. ෆෝන් එක නැද්ද ඔයා නේ ඔයාගේ මේක දෙන්න ඔයාගේ මේ මොකද ඔයා නම්බරේ දෙන්නකෝ මට. අයියෝ දෙන්න බැයිද? එහෙනම් ඒක කමක් නෑ කමක් නෑ. ආයෙ ආපන් උඹට නම්බර දෙන්න බැයිනේ. අයියෝ පාව් අසරනේ අනේ අපේ කොළු කොල්ල. මට ගිලා ඔගේ ගනින්කෝ සල්ලි ටික. ඔක් මගේ සල්ලි ගත්තා. ඒව අතාරින්න නෑ. උඹ සල්ලි ගනි මචං. ඒක මොකද? මගේ සල්ලි ගනි. උන් ඉතින් දන්නේ මේ මගේ මේ ලාන්සර් ගත්තත් ඒ මචං බොක්ක. මට ඔය සල්ලි ටිකත් අරගෙන ඉතින් මාරු මොකද සල්ලි වංචා කරලා තමයි අපිට බඩු බාහිර ආදිය ගන්න වෙන්නේ මචං. තව ඉතින් මොනවත් නෑ නේ බං මචං ගන්න. ඉතින් ගැම්මටම ඉතින් අපි චුට්ටක් එහා පැත්තට ගිහිලා එමුකෝ. මොකද්ද බං දන්නේ මැසේජ් වගේකුත් දාලා බං. නිකන් ඉන්න ගියාම මේ. තව ඉතින් අපිට මොනවද ඉතින් කරන් තියෙන්නේ මචං? බොක්ක. ඒ වැඩ නෑ මට. මං යනවා යන්න. ගන්න නෑ අපිට පියාඹන්නත් පුළුවන් ඈ. ඔය තියෙන පියාඹන එක බලලා අපිට පියාඹන්නත් පුළුවන්. මට පියාඹන එක එච්චර ආතල් නෑ බං. කිසිම ආතල් එකක් නෑ බං පියාඹන්න. මේ තරම් ආතල් එකක් නෑ පියාඹද්දි බං. එහෙනම් මෙතනින් මාරු වෙලා යමු. බොක්ක. ඔව් අවුස්ස ගන්න ඕන තියෙන්නේ. ඒක ඒක ඒක. අපි ගන්න එකත් එකක් කාටවත් බෑ යකෝ හැප්පෙන්න. ඉන්නේ කොහෙද බං දුවන්නේ? උඹ ගහගන්න යකෝ. බිස්නස් කාර වුණාට මං මොන මොක්කුද මන් දන්නේ නෑ. මුන් මැරෙවද උඹ බං? දැන් ඕන ගහන්න. දුකින් වගේ නේ බං මට ඔය එක දිහා බං. ලැම්බෝගිනියක් ඈ කීයක් ඈ. ඒ මීටනේ බං යන්නේ මේක එපා වෙනවා බං යන්නේ ගියාම. මෙතනින් බැහැලා යමු. අඩෝ සුපිරි බං. උඩ පියාඹලා යන්න පුළුවන් සුපිරියට බැරි. අව් අව්. අපිට ඕනේ තව එකක්. ඉමෝජි තියෙන ඔක්කොම වල වල ඔක්කොම ටික ගන්න ඕනේ බං. තෝ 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 නං නං සල්ලි. මේක සල්ලි ගමු. කියන්න එපා එකක්වත්. නෙමෙයි. මේ අපි එන පොඩ්ඩක් උඩට නගලා බලමු පොඩ්ඩක්. ගණන් ගන්න එපා පොඩ්ඩක් ඉතින් සද්ද පද්ද ටිකක් ඇහෙනවා ගණන් ගන්න එපා. පොඩ්ඩක් අපි උඩ බල බල ඉමුකෝ. ඉතින් මචං තව ඉතින් බඩු මොනවද ගන්න නෑ බං. ආයි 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 ඕ බයි පා වෙනවා බයි. කාදේ සල්ලි ගත් එක? අනේ උන් පවුනේ ඉතින් කමක් නෑ ඉතින් ආයේ. ඉතින් ඒ වගේ බඩු තියෙනවා බං. ඉතින් මේවත් එහෙම නිකන් අමුතු යක්කු ජාතියක් ඉන්නවා බං. උන් හැරගත්තොත් එහෙම කෙලවෙනවා සුපිරියට. වෙනවා පාට් එක උන් මරන්නම ගේම් එක එකක් මචං. තව ඉතින් මොනවද තියෙනවා අර මේ මේ මුන්ට නම් මූ නම් මට පෙන්නන්න බෑ බං. ඕක ඇවිල්ලා ගහනවා බං. නැත්තම් මං ඕක එපා වෙන වල වදයක් බං. අම්මට නිදානයක් තියෙනවා ඈ. නිදානේ කොට ගන්න ඕනේ අපි යමන්. මොකද ඉතින් වෙන වැඩ වැඩ තියෙනවනේ බං අපිට. ඉන්න වැඩි තියන්නේ නේද? තා. ආ මැරුවා. මට ඔව් පොඩි පොඩි සද්ද ඇහෙනවා. කො බං? ආ එක මැරිලත් එක්ක බං අපි මේ ඔහේ බල බල ඉන්නවා. මචං ඉතින් අපි පොඩ්ඩක් මේ පැත්තට නැගලා කරලා බලමු. මේ බලපන් අපේ ගේ ඔන්න යන අපි පියාඹන්න යන්නේ මචං. මේ මෙහෙම පියාඹන්න. නම් කොල්ලෝ ගේම් ප්ලේ එක මං දැන් මෙතනින් ඉවරයක් කරනවා බං. උඹලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද බං? මොකද බං? නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න. ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න උඹලා ලයික් බටන් එක ඔබන්න. එහෙනම් කොල්ලෝ ගේම් ප්ලේ එක ඉවරයි. මම තමයි ගුඩ් බයි..